හෙලෝ හැමෝටම සුබ දවසක්. මේ අපි EC Soft. එතකොට අපේ සර්විසස් ටික ගැන කතා කරොත් ඩිජිටල් මාකටිං, ඩිජිටල් ඩිසයිනින් සහ ප්‍රින්ටින් ඩිසයින්ස් ටික හදලා දෙනවා. ඒ වගේම මාකටිං ට්‍රික්ස් යූස් කරලා සෝෂල් මීඩියා ඇතුලේ ඔයාගේ ඩිසයින්, ඔයාගේ බිස්නස් එක වේවා, ටියුෂන් එක වේවා මාකට් කරන එක තමයි අපේ ජොබ් එක. අනිවාර්යයෙන්ම අපි 100%ක් ඔයාගේ ජොබ් එක වෙනුවෙන් කැප වෙනවා. අපි ලිමිටඩ් වැඩ ටිකක් විතරයි කරන්නේ. ඉතින් මේ තමයි අපේ පළවෙනි වීඩියෝ එක. මේ වගේ වීඩියෝස් ඉස්සරහට දිගටම බලා ගන්න පුළුවන්. එතකොට මුලින්ම කියන්න තියෙන්නේ 2026 අප්‍රේල්, ඒ කියන්නේ අවුරුදු සීසන් එක ළඟ ළඟ වෙනවා. තව හරියටම දවස් 30ක වගේ කාලයක් තමයි අවුරුදු සීසන් එකට තියෙන්නේ. ඉතින් මේ අවුරුදු සීසන් එකට ඔයාගේ ප්‍රොමෝෂන් ටික කරගන්න තාම ඔයා අයිඩියා කරලා නැති වෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ ප්‍රොමෝෂන් එක ඉක්මන් වෙන තරමට ඔයාට ලේසි සහ ඔයාගේ ස්ට්‍රෙස් එකක් නෑ. අන්තිම මොහොතේ එහෙන් මෙහෙන් කොහෙන් හරි අටවලා කරන ප්‍රොමෝෂන් එකක් නැතුව නෙක්ස්ට් ලෙවල් එකේ හොඳම ප්‍රොමෝෂන් එකක් කරන්න ඔයාට අයිඩියා එකක් තියෙනවා නම් දැන්ම මේ පහළින් වැටෙන නම්බර්ස් වලට කෝල් එකක් දෙන්න, නැත්නම් WhatsApp message එකක් දාන්න. ඒ වගේම තමයි ඔයා ලොකු බිස්නස් එකක් නොකරනවා වෙන්න පුළුවන්, පොඩි බිස්නස් එකක් කරනවා වෙන්න පුළුවන්, පොඩි ටියුෂන් එකක් කරනවා වෙන්න පුළුවන්. මේ මොන දේ කරත් ඔයාට හරියන රීසනබල් පැකේජස් ටික ඔක්කොම අපි ළඟ තියෙනවා. ඒ වගේම තමයි ඩේලි අප්ඩේට්ස් යනවා. අද දවස ඇතුළත මෙන්න මේ ඩිසයින් එක මෙන්න මේ මුදලකට, මේ ඩිසයින් එක මේ මුදලකට වගේ දේවල් යනවා. උදාහරණයක් වශයෙන් කිව්වොත් මේ දවස්වල යන ඩිසයින්, මේ දවස්වල යන ඔෆර් එකක් තියෙනවා. පෝස්ට් එකක් සහ තම්නේල් එකක් රුපියල් 1500 ටියුෂන් ෆීල්ඩ් එකේ ඉන්න අපේ ගුරු මහත්මයාට ගන්න පුළුවන්. එතකොට ඒකෙදි ඒ පෝස්ට් එකට දාලා YouTube thumbnail එකක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. එතකොට බොහෝ වෙලාවට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ පෝස්ට් එකක් හදාගන්න රුපියල් 1000ක් 814 මුදලක් යනවා. තව thumbnail එකටත් ඒ ආසන්න මුදලක් යනවා. හරියට බැලුවොත් මේක එක එකටක් වාසි වෙන විදියට හදලා දෙන පැකේජ් එකක්. ඉතින් ඒ වගේ අපිත් එක්ක තව ලොකු පැකේජස් ගොඩක් තියෙනවා. ඉතින් මේ ඕනම පැකේජ් එකක් ඔයාලට ගන්න පුළුවන් කතා කරලා, ඒ වගේම ලොං ටර්ම් විදියට වැඩ කරගෙන යන්න පුළුවන් මාසෙකට හරියන ඩිසයින්ස් ගන්න පුළුවන්. ඒ වගේම ගෙවීමේ ක්‍රමයට අපෙන් ඩිසයින්ස් ගන්න පුළුවන්. මොකද අපිට තියෙනවා පේමන්ට් මෙතඩ් ටික ඔයාලට ඉන්ස්ටෝල්මන්ට් වශයෙන් ගෙවාගෙන යන්න පුළුවන්. ඉතින් මේ හැම දේ ගැනම දැනගන්න ඉස්සරහටත් අපිත් එක්ක රැඳිලා ඉන්න, අපි ෆලෝ කරලා තියාගන්න. ඒ වගේම අපේ WhatsApp channel එක ෆලෝ කරලා තියාගන්න. ඔයාලට ඩේලි අප්ඩේට්ස් ටික ගන්න පුළුවන්. ඉතින් ආයි ආයි කියන්නේ ඔයාලගේ මේ ඔයාලගේ බිස්නස් එක වෙන්න පුළුවන්, ටියුෂන් එක වෙන්න පුළුවන්. නෙක්ස්ට් ලෙවල් එකට ගෙනියන්න ඕන නම් දැම්මම අපිට කෝල් එකක් දෙන්න. එහෙනම් හැමෝටම ජය වේවා. Ezisoft Creative Production.